Hello boys and අද වීඩියෝ එක මොකද්ද කියලා ඔයාලා thumbnail එකෙනුත් දකින්න ඇති. අද කොහොමද හරියටම IQ එකෙන් මැච් ප්ලේ කරලා වින් කරන්නේ හරිද? ඔයාලට පේනවා ඇති මෙන්න මේ මැච් සීන් එකෙත් IQ පාවිච්චි කරලා හරිද? IQ විතරයි පාවිච්චි කරන්නේ. කිසිම හෙඩ්ෂොට් එකක් ඔළුවට යන්නේ නෑ. ඔයාලා බලන්න ඉතින් හොඳට වීඩියෝ එක කිසිම හෙඩ්ෂොට් එකක් ඔළුවට යන්නේ නෑ. IQ එකෙන් ගහන්න ඉතින්. ඉතින් IQ එකෙන් ගහන නම් ඔයා දාගෙන කැරක්ටර් ස්කිල් එකෙනුත් පොඩි වැදගත්කමක් තියෙනවා ඉතින්. සාමාන්‍යයෙන් එනිමීට ඩැමේජ් කරන්න පුළුවන් කැරක්ටර් ස්කිල් ටිකක් දාන් එන්න. එතකොට ඔයාලට ලේසියෙන්ම එනිමීට ඩැමේජ් කරගත හැකි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ මැච් ප්ලේන් වගේක් දාලා තියෙනවා. ඉතින් සුපිරියටම ගහනවා ඉතින් IQ පාවිච්චි කරලා ඉතින් කිසිම හෙඩ්ෂොට් එකක් නෑ. හරියටම බලන්න කිසිම හෙඩ්ෂොට් එකක් නෑ. ඉතින් ඔයාලට මම මේ ස්කිල් ටිකක් දාලා තියන්නම් උඩින් ඒ ටික දාගන්න ඉතින් ඔයාලා. ඉතින් මේ ස්කිල් වලින් ලේසියෙන්ම එනිමීට කිල් කරගන්න පුළුවන් CS match BR ඕන එකක්. ඉතින් පට්ටම ලේසියෙන් මේ විදිහට ඔයාලට මේ මැච් එක හදාගත්තොත් ඉතින් බලන්න ගහන ගැහිල්ල ඉතින් IQ පාවිච්චි කරලා ඉතින් මේ අලුත් අප්ඩේට් එකත් එක්ක ස්කෝර් බෝඩ් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ මේකෙනුත් ආතල් එකක් ගන්න බං උඹලා බලන්න උඹ ගන්න ආතල් එක ඉතින්. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න, ලයික් එකකුත් දාන්න ඕනේ වීඩියෝ එකට. ඉතින් මේ වගේ HP වැඩි කරගන්න ඕන නම් මෙන්න මේ K character එක දාගෙන යන්න ඉතින් ඔයාලට සුපිරිම මේකක් කරගන්න පුළුවන් ඉතින් K character එකෙන් ඉතින්. ඉතින් ඔයාලට ඉතින් පුළුවන් නම් එනිමීට සුපිරියටම ඩැමේජ් කරන්න පුළුවන් ගන් ස්කින් ටිකක් අරන් යන්න ඉතින්. මෙන්න මේ වගේ පැරපල්ල හරි මොකක් හරි හොඳ ගන් ස්කින් එකක් දැක්කම අර බිමට ගහලා දැක්කම IQ එක පාවිච්චි කරලා තමයි ගැහුවේ. ඉතින් එන්න ඒ වගේ ගහන්න පුළුවන් වෙනවනේ දැක්කනේ. ගහන ගැහිල්ල ඉතින් පොඩ්ඩක් ඩැමේජ් කරන්න ඕනේ. හරි එහෙනම් බොයිස් මං ගිහින් එන අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.